චාව හැමෝටම ඉතින් අපි අද ඇවිල්ලා තියෙන්නේ ඇත්තටම එන්සියෝ ෆෙරාරිගේ මහගෙදර ෆෙරාරි මුසයෝ එක බලන්න. ඉතින් ඇත්තටම මේක පිහිටලා තියෙන්නේ මරනෙල්ලෝ කියන පුංචි ගම්මානේ එන්සියෝ ෆෙරාරිගේ උපංගම. ඉතින් ඇත්තටම ෆෙරාරි ගත්තොත් එහෙම ෆෙරාරි කියන්නේ වාහන ලෝකේ සුපර් කාර් එකක්. ඉතින් ඇත්තටම අපි අද ඔයාලට මේ වීඩියෝ එකෙන් පෙන්වන්නේ ඒ පිළිබඳවයි. ෆෙරාරියේ සියලුම විස්තරයන් අපි ඔයාලට මේ වීඩියෝ එකෙන් පෙන්වන්න. ඒ වගේම ඇතුළට යන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ අපිව තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මතක් කරලා bell icon එක click කරන්න. එතකොට අපි දාන වීඩියෝ ඉක්මනින්ම ඔයාලා ළඟට ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එහෙනම් අපි මුසයෝ එක ඇතුළට ගිහිල්ලා බලමු. ඇතුළ කොයි වගේද සහ ඔයාලට මොනවාද එතන බලන්න තියෙන්නේ කියලා. එහෙනම් අපි ඇතුළට
ඉතින් අපි හිතනවා මේ වීඩියෝ එකෙන් ෆෙරාරි පිළිබඳව ඔයගොල්ලන්ට යම්කිසි දැනුමක් අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් මේ වගේම තවත් වැදගත් වීඩියෝ අපි ඉදිරියේදීත් කිරීමට බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලෝ අපිව තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මතක් කරලා bell icon එක click කරන්න. එතකොට අපි දාන වීඩියෝ ඉක්මනින්ම ඔයාලා ළඟට ගෙන්වා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම මතක් කරන්න ඕන අපේ Facebook page එකක් තියෙනවා Sri Lankan Traveller Italy. like එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම Instagram profile එකක් තියෙනවා follow කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මේ වගේම තවත් ලස්සන වැදගත් වීඩියෝ එකකින් ඊළඟ සතියේ හම්බෙමු. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.